ලොකුයි පොඩි මන්ත්‍රී ස්පෙෂල්. දැන් අපි ගාව සල්ලි නෑනේ. දැන් අපි මොකක් හරි බිස්නස් එකක් කරගන්න ඕන අපිට ගොඩ යන්න. ඒ මොන මගුලක් තියනවද පොඩි ඉඳගෙන? පොඩි නෙමෙයි මේ දැන් අපිට මොකක් හරි රස්සාවක් කරගන්න ඕන ලොකු. හරි නෑ නැත්තම්. හරි හරි පොඩ්ඩක් ඉඳගන්නකෝ. හරි මචං අපි මචං මේ වැඩක් කරමු. කරමු කරමු. ඈ මම හොර වෙදෙක්ව ගෙනාවා. හොර වෙදෙක් හොඳේ. හොර වෙදා හරි. හොර වෙදා හරි. හොර හොරයි. හොර හොරා. හොරා. හරි. ඒ වෙදාව ගෙන්නලා අපි මේ හොඳ තැනක් බලලා හොඳ හොර හොර බෙහෙත් දෙලා අපිට ගේම දාලා ගහක් ගහ. හරි. තාත්තට හොරෙන්. හරි දැන් තාත්තට හොරෙන් හරි ගේම ගහමු එහෙනම්. යකෝ සල්ලි බං. සල්ලි නම් ඕන දෙයක් නෑ. ආ මොනවාද වර යන්න. යම යම. වර යන්න කො. මෙයාකා තාම නෑනේ කොහේ ගිහිල්ලද දන්නේ නෑ. එනවා එනවා කිව්වත් තාම නෑ. මේක බරු රැවුලකුත් තියෙනවා කිව්වා. ආ ඔය ඉන්නේ මෝඩයා වගේ. ඔය. ඔව් සීන් එක මොකෝ? වැඩේ හරි වැඩේ හරි. තැන තැන චෙක් නේ. ඈ? තැන සුපිරියන්නේ. තැන සුපිරි ආයේ නෙමෙයි. රැවුලකුත් තියෙනවා මේ රැවුල මේ. කො බලන්න දාගෙන බලන්න කොහොමද කියලා සීන් එක. රැවුල නෑ කරන්න තිබ්බේ. හැබැයි ඉතින් සිද්ධියක් කිව්ව ගාන මතකනේ. ඔව්. ඒක ඕනේ ඉවර නෑ. නෑ නෑ ඕනේ නෑ. ඈ? ඕනේ නෑ ඕනේ නෑ. ඒ ගාන ඕනේ නෑ. අපි පස්සේ ළඟ බලාගමු. මේක නිකන් ඔයාලා තාත්තා රැවුලා කියන ඒවා. මල්ලි ආවේ නෑ පොඩි ආවේ නෑ. පොඩි අය නැද්ද? පොඩි ආවත් නැත්තම් කෝ අමරනවා මෙතන. ඔව්. පොඩිට පොඩිට කිව්වනේ ඉතින් සීන් එක. සීන් එක කියලා දෙන්න. එහෙනම් හරි පස්සේ හම්බෙමු. රැවුල පරිස්සම් කරලා තියන්න. රැවුල පස්සේ හම්බෙමු. කවද්ද දෙන්න ඕනේ? ඈ? කවද්ද දෙන්න ඕනේ? හෙට උදේ. ඉතින් අපේ නෝමය. මේ මේ මේක හරියන්නේ නෑ මේ. අර වෙදාටත් දැන් ගාණක් කියන්න ඕන කිව්වේ මොකද කියන්නේ වෙදාට පොඩි කීයක් දෙනවද දැන්? වෙදා හොර වෙදාට ඔව් ඌට කීයක් දෙනවද හොර වෙදාට? මේ ඌ මහා පිස්සෙක් බං ඌ වෙන ගාණක් ඉල්ලනවා බං. කීයක් ඉල්ලනවද? ඌ 25ක් මේ ඌ 75ක් විතර එනවා. 75ක් දෙන්න ඕන නෑ. ඔකට 35ක් 30ක් දෙමු. 30ක් එඩි නේ. 25ක් විතර දෙමු. ඔය රවුල නෑ. වැඩේ කරගෙන ඉතුරු ටික නම් පොඩ්ඩක් දෙමු ඕකට අපි ගෙමු. නැති වුණා කියලා මොකක් හරි කියමු අපි. එහෙම ගමු. ඌ කියනවා මගේ තාත්තට කියලා කරමුලු. තාත්තට කියන්න බෑනේ ඒවා. ස්ත්‍රියක් එක්ක. ස්ත්‍රියක් එක්ක? ස්ත්‍රියක් එක්ක හොර වෙදා. ඔක හිතවල. අවුලක් නෑ මේ. දැන් අපි පාරේ ඉඳලා යන්න අපි ගෙදරට ගිහලා බලමු මොන සීන් එක කියලා වරෙන් යන්න. ආවද ආවද? ආ ආ. හොර වෙදා. හොර වෙදා. හොරම හොරා. හොරම වෙදා. අද පුටුවන් ඉල්ලලා තියෙන බලන් අද්ද පරණ පිටකොටුවෙන්ද ගෙනාවේ? නෑ නෑ බං උන් දන්නේ නැති ඉතින්. අපි ඕඩර් කළා ඕක. කොහෙන්ද ගෙනාවේ? දරස් එකෙන්ද අලි බබා එකෙන්ද? අලි බබා. අලි බබා නේ මේක නම් අලි පැංචා. අම්මෝනේ. මට. ඒලා අලු පුටු එහෙම. අවුලු පුටු නේ මේක නම් තුන ටික කල් යන සීන් එකක් tie. හොර හොර වෙදානේ වෙදා. අම්මා මේ ඒක අවුලක් නෑ මේ. දැන් මේ දැන් සීන් එක අවුලක් නෑ. ඇත්තටම වෙද වතුර කියලා ගහලා තියෙනවා. ලස්සනයි නේද බෝඩ් එකේ? ලස්සනයි බෝඩ් එක. සුපිරියක් සුපිරියක්. හරිද මේ බලු බලු බල්ලෙක් කන්න නැති ඉතින්. නෑ නෑ ඊයේ මට අරන් ගියා මං ඕඩර් එක. දුක් පැත්තේ දැන් මම අරන් දැන් තව සෙනග. අම්මා දැන්ටත් එනවා. ආ දෙන්නෙක් එනවා දෙන්නෙක් එනවා. දෙන්නෙක් එනවා දෙන්නෙක් එනවා. පොඩ ගිහලා එකට පොඩ අරන් ඉඳ ගන්න මං කියලා. බලන්න මං බලන්න. ඒ වරෙන් යන්න අපි දෙන්න හරි. රැකද බං එකාද කොහෙද එන්නේ? අයියෝ සීයේ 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 සීයේ. ඔය මොකද සීයේ උනේ? අච්චර නෑ කුඩේ වටනවා සීයේ. අනේ පුතේ අනේ පුතේ අනේ සීයේ. දැන් ඉන්නේ සීයේ. අනේ පුතේ අනේ අනේ කරේ සීයා. සීයා කො සීයේ? වෙද මහත්තයා මේ ඔව් ඔව් එන්න පුතා. එන්න සීයේ. වෙද මහත්තයා කෝ? මේ මෙහෙ මේ මෙහෙ. ආ වෙද මහත්තයා. ඈඳ ගන්න. ඈ ඈ ගන්නද? ගන්න ගන්න. කරස් ගන්න ඇට ඈ? කොන්දද? කරස් ගෑ ඈ? කරස් ගෑ ඇට කටුද කොන්දද? ඈ? කරස් ගෑ ඈ? No. ඇහෙන්නේ නෑ. පොඩ්ඩක් බීරි වගේ. මොකක්ද අවුල ලෙඩේ? කන් ඇහෙන්නේ නෑ වගේ. මොකද්ද ලෙඩේ? ඉතින් ටික ඇම්බරෙල්ලද මන්දා. ආ ආ මේකට අපි පොඩි මන්දරයක් කියමු. එතකොට රිදීම අඩු වෙනවා. ඕම් නමઃ ශිවාය. පිස්සු හැදිලා වගේ මෝඩයා එකෙක් වරද්දා කරන්න එපා මෝඩයා. බලමු දැන්. ඕම් ඕක නවත්තන්න. ඇඟිලි ටික ආයෙ අඹරලා. ආ මේ ඇඟිල්ල පොඩ්ඩක් කෙලින් වෙලා මේ ඇඟිල්ල පොඩ්ඩක් රිදෙනවනේ. ආ හරිනේ. බලන්න අඹරලා එන් කරකැන අඟලා මෙහෙම මෙහෙම කරලා. බලන්න දැන්. ඇඹරිලා හැදුවා. මේ කුඩේ බලන්න බලන්න පොඩ්ඩක්. කුඩේ නම් වටින පාටයි නේ. කුඩේ වටින පාටයි. මේක තියාගන්න. අඩෝ හොර වෙලා. මම හොර අල්ලන්න ආපු පොලිසිය එක්කෙනෙක්. දමව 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 දමව. මහත්තයා මං දන්නේ මම ඉතා බරණැස් නුවර කාලේ ඉඳලා පැවතගෙන එන මහා පඬිවරයෙක්ගේ. මේ හොර අල්ලන්න ආපු එකේ මම රහස් පොලිසියකෝ. දමව දමව. මේ ඉන්නේ. හොර. මට ඔතන තාත්තා හම්බෙන්න ඕනේ. මට ඔතන තාත්තා හම්බෙන්න ඕනේ දැන්මම. කොහොමද අනිත් දෙන්නා? ඈ? ගොන් ගෝල දෙන්නකෝ. ඈ? කියව කියව. අඩෝ කවුද සිහි නැති කරනවා. ලොකු ලොකු ඉක්මනට එන්න ලොකු වෙන්න උඩ ගම. අනේ තාත්තේ තාත්තේ මේ කවුද මේ කවුද මේ කවුද? අනේ හොර වෙලා තාත්තේ අපේ. මම ලොකුවත් අනේ ගැට ගන්නවා. මේ CID යකෝ මේ CID කාරේ. අඩෝ. තොපි කරන වැඩ වලේ අනේ තාත්තේ තොපි කරන වැඩ අපේ ජපාන කියලා තොපි කරන වැඩ වලේ. අනේ තාත්තේ. අයියෝ පොඩි බලනවාකෝ මං එදා ගහේ වැදලා හිටපු එක හොඳයි බං. උඹට ගැහුවද බං හොරතුරුම? ගැහුවා. ආ හොර වෙදානේ මොකද උනේ? ඌ පැන්නා. පැන්නා? ඔව්. පැන්නා. CIA කාරයව වැළලුවා. ඈ? ඔව්. වැළලුවා? ඔව්. ඌ මැරිලා. ඈ? මං ගහපාර මැරිලා ඌ. ඉතින් දැන් උඹ? දන්නේ නෑ ඌව වැළලුවා හිමීට. වැළලුවා? කොහෙද? එහා පැත්තේ. එහා පැත්තේ? එහා වත්තේ. ඈ. අනේ මං දන්නේ නෑ මොනවා කියලා මං හිතුවේ බලහන් ගිය එහා පැත්ත කියලා ඌව වැළලුවා. බලමු පොඩ්ඩක් ඉඳහන්. කරන්න ඉඳලා. වරදක් කළත් හිතකින් නොවේ රිදවන්නේ පලිගන්නේ ඇයි? ඔබ මෙන් ඇයත් ඇය මෙන් ඔබත් මට මාගේ ඇස් දෙක වගේ. වරදක් කළත් හිතකින් නොවේ රිදවන්නේ පලිගන්නේ..